මේ වීඩියෝ එකේ ස්ටාර්ට් එකේදීම YouTube කමියුනිටි එකේ අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න ඔයාලා හැමෝටම තැන්ක් කරන්න තීරණය කරා අපි 56,000 රීච් කරා. ඔයාලට මතක නම් ඊට අවුරුදු දෙක තුනක ආසන්න කාලයක් නැත්නම් දෙකමාරකට විතර ආසන්න කාලයකට කලින් channel එක පටන් ගත්තා. මේ අද දවසේ අපි 56,000 member mark එක රීච් කරා. thank you අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්නවා හැම දෙනාටම කමෙන්ට් එකකින් ලයික් එකකින් සබ්ස්ක්‍රයිබ් කරලා සපෝට් කරපු සියලු දෙනාට අපි මේ නෙට්වර්ක් එක එක්ස්පෑන්ඩ් කරගත්තා. දැන් අපිට ගොඩාක් දේවල් ක්‍රිප්ටෝ දැනුම ෂෙයා කරන්න අවස්ථා තියෙනවා. ටෙලිග්‍රෑම් තියෙනවා. ටෙලිග්‍රෑම් ගෲප් එකේ ඊළඟට Facebook ගෲප් එක, Facebook page එක, Twitter එක, ඊළඟට Patreon එකේ ඔයාලට ඩේ ට්‍රේඩ් කරන්න ඉන්ට්‍රස්ට් එකක් තියෙනවා නම් Patreon එකෙන් සම්බන්ධ වෙන්න පුළුවන්. මේ ගෲප් එකට ලින්ක් එක තියෙනවා YouTube video description box එකේ. ඉතින් ඩේ ට්‍රේඩ් කරනවා නම් ඩේ ට්‍රේඩින් අයට ඩේ ට්‍රේඩින් වීඩියෝස් තියෙනවා YouTube එකේ වගේම ඩේ ට්‍රේඩ් කරන්න කිව්ල සම්බන්ධ වෙන්න පුළුවන් Patreon එකෙන්. ඊපස් ඒ ෆන්ඩමෙන්ටල්ස් සම්බන්ධයෙන් දැනන්න අවශ්‍ය නම් පැත්ත ටෙක්නික් පැත්ත ඊළඟට ෆන්ඩමෙන්ටල් සම්බන්ධයෙන් අවශ්‍ය නම් channel එක දානවා. අපි දීර්ඝ කාලයක් පුරාවට ෆන්ඩමෙන්ටල්ස් ඩිස්කස් කරනවා. US economic data, global economic data, ඒ වගේ impact එක US market එකට වගේම global market එකට විශේෂයෙන්ම crypto. ඉතින් thank you සම්බන්ධ වුණාට අපි වේගෙන් ඊළඟට 100,000 mark එක reach කළ යුතුයි. ඉතින් මේ වෙනකොට subscribe කරලා නැත්නම් subscribe කරන්න, videos share කරලා post කරලා help කරන්න. community එක අපි 100,000 වලට grow කරපුවම අපිට ක්‍රිප්ටෝ එක්ස්චේන්ජස් එක්ක පවා නිගෝෂিয়েට් කිරීමේ හැකියාව මට ලැබෙනවා. අල්ලපු පාල බෝඩරින් එහා පැත්තේ තියෙන ඇමරිකාවේ එක්ස්චේන්ජස් වලට ගිහිල්ලා හරි මට කතා කරන්න පුළුවන්. අපේ කමියුනිටි එකට විශේෂ වරප්‍රසාද නැත්නම් කමිෂන් රිබේට්ස් වගේ ඒවා ගන්න. ඒ නිසා මේ කමියුනිටි ග්‍රෝ කිරීම වැදගත්. ඉතින් ඇක්ටිව්ලි දායක වෙන්න මේ කමියුනිටි ග්‍රෝ කරපුවාම ක්‍රිප්ටෝ වදන්න ඇවිල්ලා ඉන්නේ යන්න නෙමෙයි. ඒක අද රිපල් නඩුවෙන් පවා පැහැදිලිව පෙරුණා. ජජස්ලා පවා දැන් ක්‍රිප්ටෝ වලට සපෝට් එකට තීන්දුව දෙනවා. ඒක ඊට පස්සේ දේශපාලකයෝ ක්‍රිප්ටෝ සම්බන්ධයෙන් විශේෂයෙන්ම දක්වන ග්ලෝබලි ක්‍රිප්ටෝ පැත්තට එක්ෂන් එකක් වෙනවා. ඒ නිසා මේ වගේ ස්ට්‍රොංගර් කමියුනිටි එකක් ග්‍රෝ කරගෙන තිබීමට ඉස්සරහ ගොඩක් වැදගත්. ඒ නිසා ඇක්ටිව්ලි දායක වෙන්න. දැනට ක්‍රිප්ටෝ ගොඩක් අයට නොතේරෙනවා. තාම 100%යි ග්ලෝබල් ඇඩොප්ෂන් එක ක්‍රිප්ටෝ වල. ඔයා ඒ සීට් එකේ ඉන්නවා කියලා සතුටු වෙන්න. තව 99ක් එතකොට හිතන්න කොයිද ඉන්නේ කියලා. ඒ 99 තව එකක් දෙකක් තුනක් 100ට එකතු වෙවි හිමීට කාලයක් තිස්සේයි. ඒතකොට ඒ කාලෙත් එක අපිත් ග්‍රෝ වෙයි. ඒ නිසා මේ කමියුනිටි එක ග්‍රෝ කිරීම හරහා අපිට ගොඩක් දැනුම් නොදන්න අයගේ පැත්තට ගෙනියන්න අවස්ථාව ලැබෙනවා. ඉතින් ඒ නිසා thank you join වෙන හැම දෙනාටම මේනකට subscribe කරලා නැත්නම් subscribe කරලා help කරන්න. මේ තියෙන ඉතරියම් chart එක මේක 5 minute chat එක මම 10 minute වෙන්නේ දැන් මට එක කොච්චර aggressive crypto buying selling අතර බින් සිදනවාද කියලා overall market එක බලතින් bubbles වල බැලුවොත් ඒකත් green වගේම bitcoin 31700 reach කරා. මේ සියල්ල සිදුනේ රිපල් නාඩුවේ ඒ යහපත් ප්‍රතිඵලයත් එක්ක මාධ්‍යද කතා කරනවා මේ සම්බන්ධයෙන්. bitcoin source to 1 year high at 31700 පසුගිය අවුරුද්දක highest level එක reach කරන්න සමත් වුණා මේ රිපල් නාඩුවේ. තීන්දුවේ සතුටත් එක්ක ඉන්වෙස්ටර්ස්ලා පැහැදිලිවම ඇග්‍රෙසිව්ලි සියලු ක්‍රිප්ටෝ බයි කරන බව මේ උඩින් තියෙනවා. ඉතින් දින 450කට ආසන්න කාලය සාමාන්‍ය බෙයා මාකට් එක ක්‍රිප්ටෝ ඉතිහාසයේ තියෙන 350 days. අපිට අමතර සිලක් බෙයා මාකට් එකේ තන්දේ වනත් මනලා ඒක නිකන් සුද්ධ සිංහලෙන් කියනවා නම් තවත් ඇඩිෂනල් දින 100ක් අපිට පරිප්පුවක් ගන්න සිද්ධ වුණා. ඉතින් දින 450යි. ඉතින් පස්සේ පොඩි රිලීෆ් රැලි එකකට ගියා. මේ රිලීෆ් රැලි එක ගොඩක් දෙනා කියන්න පටන් ගත්තා. කවුද මේ reputed analystලා පවා කියන්න පටන් ගත්තා. ඕක නම් බෙයා මාකට් එකේ පුල් බෑක් එකක්. ඒ කියන්නේ බෙයා මාකට් එකේ පුල් බෑක් එක තමයි රිලීෆ් එක. ඕක නැත ගොඩක් එක හරියට පුළුවන් කියලා. ඉතින් එහෙම පෙන්ෂල් කරනවා. මොකද මාකට් එකේ ඩයිනමික්ස් ඇවිල්ලා ever changing dynamics. ඉතින් එතකොට දිනෙන් දින සිද්ධි වෙනස් වෙනවා. ඊයේ ගොඩාක් ක්‍රිප්ටෝ ගැන කතා කරපු දේවල් අද අවලංගු වෙනවා. හේතුව අද මාකට් ඩයිනමික් චේන්ජ් එකක්. ඒ කියන්නේ ෆන්ඩමෙන්ටලිම මාකට් චේන්ජ් එකක් හිස්ටෝරිකල් ෆන්ඩමෙන්ටල් නේ අතන වෙනවා. හිස්ටෝරිකලි මාකට් චේන්ජ් එකක්. ඒ චේන්ජ් එකත් එක්ක ඊයේ දවස් නිකන් කතා කරපු ඩයිනමික් නැවත දවස් ඇඩ්ජස්ට් කරන්න වෙනවා, අලයින් කරන්න වෙනවා. මොකද කතන්දරේ දැන් වෙනස්. ඉතිහාසයේ වෙනස් වුණා රිපල් සිද්ධියත් එක්ක. ක්‍රිප්ටෝ ගැන වපරහෙන් බලපු අයටත් දැන් කෙලින් ඍජුව බලන්න අවස්ථාව ලැබිලා තියෙනවා. නැත්තම් මූණ හංග ගුවන් සිද්ධලා තියෙනවා ක්‍රිප්ටෝ බෑන්ඩ් වයිට්.
ඉතින් එනි තත්ත්වයට මාර්කට් කන්ඩිෂන්ස් චේන්ජ් වෙනවා. ඉතින් ඒ චේන්ජ්ස් වලට මාර්කට් යහපත් රෙසිස්ටන්ස් මේ වෙනකොට පෙන්වන බව පෙන්වනවා. මම ඔයාලට බිට්කොයින් chart එක පෙන්වනවා 31700 800 රීච් කරලා තිනවා. ඉතරියම් වල performance එකක් පේනවා. ඉතරියම් එහෙම aggressively buy කරන බව. මාකට් එක ටිකක් රියැක්ට් කරනවා ඇග්‍රෙසිව් වැඩි ඩේ ට්‍රේඩ් කරනවා නම් කෑර්ෆුලි ට්‍රේඩ් කරන්න ස්ටොප්ස් දාගෙන ට්‍රේඩ් කරන්න නැත්නම් ලොකු ලොසස් වලට යන්න පුළුවන් ට්‍රේඩ් එකේ වැරදි පැත්තේ හිට ගත්තොත් ඒ නිසා ප්‍රොවිෂනල් ට්‍රේඩ් කරන විදිහට ඉල්ලීමක් කරනවා කොයින් මාකට් කැප් එක බැලුවොත් බිට්කොයින් 3.58 අප් බව සඳහන් වෙනවා සතියක් ඇතුළත 5% අප් 31488යි ඉතරියම් තමයි amazing නිවුස් එක තියෙන කොයින් මාකට් කැප් එක පෙන්වනවා කාලෙකට පස්සේ ඉතරියම් ඩොලර් 2000 රීච් කළ බව. ඉතින් හරි ලස්සනයි. ඒ නම්බර් එක දිහා බලන් ඉන්නත් 7% අප් ඉතරියම්. ඊට පස්සේ රිපල් ප්‍රොමෝට් වෙලා තියෙන අංක 3 දක්වා රිපල් BNB අංක 4ට අංක 5ට ඇදලා දාලා රිපල් ටෙදර් ගාවටම ඇවිල්ලා තිනවා රිපල් මාකට් කැප් එක 42 බිලියන් හරියටම ටෙදර් එකෙන් භාගයක් USDT එකකින් මාකට් කැප් එකෙන් භාගයක් බවට මේ වෙනකොට පත් වෙලා තිනවා අද දවසේ 72% අප් මාකට් කැප් එක සතියක් ඇතුළත 75ක බව සඳහන් වෙනවා එක්ස්ට්‍රීම් වොලියම්ස් මේ වෙනකොට ට්‍රේඩ් වෙනවා ග්ලෝබල් ක්‍රිප්ටෝ මාකට් කැප් එකේ පසුගිය පැය 24 මේ ගත වෙන පැය 24 වොලියම් එක බිලියන 60ක් බව සඳහන් වෙනවා ඒ වගේම ග්ලෝබල් ක්‍රිප්ටෝ මාකට් කැප් එකත් නිව් මාකට් හයි එකක් මේ සුගිස් දින ටිකේ බැලුවොත් compared to the days last few days 1.25 trillion reach කළ බවත් සඳහන් වෙනවා fear and greed index එක greed පැත්තේ ඉන්නේ 58 වල ඉතින් සියලු දේවල් සතුටුදායකයි අතරම ක්‍රිප්ටෝ වල බැලුවොත් පහලට බලන්න BNB 5% up කාඩනෝ 23% up සත 35යි රිපල් සිද්ධියත් එක්කම කාඩනොත් up Solana 17% up Dogecoin 8% up වෙලා තිනවා Polygon 16% up ඊට පස්සේ Litecoin 6% up අද දවසේ ගේන ටොප් ගේන විදිහට ඉන්නේ Ripple 72% up සත 81යි Stellar 58% සත 15යි Cardano 23% සත 35යි Lido 20% Solana 17% Polygon 16% ආදී වශයෙන් ඩබල් ඩිජිට් ඒවා ප්‍රගයක් තියෙන බව පහළට බැලුවොත් පේනවා ඉතින් ක්‍රිප්ටෝ හෝප්ෆුලි මේ රිවර්සල් නැත මේ ට්‍රෙන්ඩ් කන්ටිනියුේෂන් එක මේ ඇග්‍රෙෂන් එක හෝල්ඩ් කරાવી කියලා විශ්වාසයක් තියෙනවා මේ නිවුස් එකනේ ස්විට්සර්ලන්ඩ් වලින් ස්විට්සර්ලන්ඩ් වල දාන ක්‍රිප්ටෝ නෙමෙයි බිට්කොයින් විශේෂයෙන්ම ක්‍රිප්ටෝ කියන්න පුළුවන් වලට හරිම සුබවාදී සම්බන්ධයෙන් සුබවාදී ආකල්පයක් දාන්න රටක්. ඒ වගේම ලුගානෝ කියන්නේ ඒ ස්විට්සර්ලන්ඩ් වල තියෙන අපි කියමු නිකම් පොඩි රීජන් එකක් ප්‍රාදේශීය සභාවක් වගේ රීජන් එකක් එල් සැල්වදෝරේ වගේම බිට්කොයින් ඇඩොප්ට් කරලා තියෙන්නේ. ඕන තැනක බිට්කොයින් ඇක්සෙප්ට් කරනවා කොන්ඩේ කපන්න පුළුවන් රැවුල කපන්න පුළුවන් මොනවා හරි බොන්න පුළුවන් කඩේකට ගිහිල්ලා සියලු තැන බිට්කොයින් ඇක්සෙප්ට් කරනවා එල් සැල්වදෝරෙත් එක්ක මේ ළඟදී පොඩි පාර්ට්නර්ෂිප් එකක් දැම්මා ජනාධිපති නයිබ් බුකලේ සහ ලුගානෝ මේයර් ඉතින් දැන් මුළු ස්විට්සර්ලන්තෙම අර ලුගානෝ එක්සැම්පල් එක ෆලෝ කරමින් යන බව දැන් ස්විට්සර්ලන්තයේ කියන්නේ සාමාන්‍ය ෆයිනෑන්ෂල් මාකට් එක සම්බන්ධයෙන් වෙනත් විදිහකට බලන රටක්. ඒ නිසාම ස්විට්සර්ලන්තය ලෝකේ ෆයිනෑන්ෂල් මාකට් එකේ ලීඩින් නේෂන් එකක්. ඔයාලා දන්නවා ඔය ගොඩක් අය කයිවාරුවටත් කියන්නේ ස්විට්සර්ලන්තේ account එක ස්විස් ගිණුමක් එහෙම තියෙනවා කියලා. සමහර රටවල් නම් ඉතින් හොරු තමයි ස්විස් ගිණුම් අරින්නේ. එහෙම එකක් නෙමෙයි මම මෙතන කියන්න උත්සාහ කරන්නේ මේ ස්විට්සර්ලන්තය ඇවිල්ලා ෆයිනෑන්ෂල් මාකට් එකේ හරි ඉනොවේටිව් රටක්. ඒගොල්ලෝ දුර දකින රටක්. දුර දැක්ක කාලයක් ෆියට් කරන්සි සම්බන්ධයෙන් ඒකෙන් ෆියට් නේෂන් එකක් විදිහට ඉදිරියටම ආවා. දැන් ක්‍රිප්ටෝ සම්බන්ධයෙන් දුර දකිනවා. අනිත් රටවල් වලට වඩා ගොඩාක් ඉස්සරහින් ඉන්නවා ස්විට්සර්ලන්තේ. ලෝකේ තියෙන බිට්කොයින් ස්පොට් ETF ඇමරිකාව එහෙම පස්සහරවද්දී කැනඩාව ස්විට්සර්ලන්තේ බ්‍රසීලයේ තමයි ඉස්සෙල්ලාම බිට්කොයින් ස්පොට් ETFs ඕපන් කරේ. එතකොට බිට්කොයින් ස්පොට් ETF තියෙනවා දැන් ක්‍රිප්ටෝ ඇඩොප්ට් කරපු රීජන්ස් තියෙනවා මුළු රටම ක්‍රිප්ටෝ සම්බන්ධයෙන් බිට්කොයින් සම්බන්ධයෙන් විශේෂ අවධානයක් යොමු කරලා තියෙනවා. ඉතින් මේ ස්විට්සර්ලන්තේ තියෙනවා සල්ලිත් වගේක්. සාමාන්‍ය සල්ලි හොරුන්ගේ සල්ලි ආදී වශයෙන් ගොඩක් සල්ලි තියෙනවා. මේ සල්ලි යම් ප්‍රමාණයක් ක්‍රිප්ටෝ වලට આવොත් එimhe ක්‍රිප්ටෝ ගොඩේ ගොඩ රයිට් ඒ නිසා ඉදිරියේදී ක්‍රිප්ටෝ ස්විට්සර්ලන්තේ ක්‍රිප්ටෝ වලට මේ පොසිටිව් විදියට හැරිච් එක amazing news එකක් විදියට මම දකිනවා. ඉතින් ඒකයි මම ක්‍රිප්ටෝ ඇවිල්ලා ඉන්නේ යන්න නෙමෙයි ගොඩක් දෙනවා කයිවාරු ගැවුවට ක්‍රිප්ටෝ ඇවිල්ලා ඉන්නේ ඉන්න.
ඉතින් ක්‍රිප්ටෝ ගැන ගොඩක් තේරෙන්නේ නැති අය විවිධ කතා කිව්වා. හොඳම දේ තමයි ක්‍රිප්ටෝ පොඩ්ඩක් නැවතිලා ක්‍රිප්ටෝ කියන්නේ මොකක්ද? බිට්කොයින් කියන්නේ මොකක්ද කියලා ස්ටඩි කරන එක මේක ඉස්සරහදී වැදගත් වෙනවා. ඉස්සරහදී බස් එකේ යන්නත් සමහරට ක්‍රිප්ටෝ පේමන්ට් කාඩ් එකක් ටැප් කරලා තමයි පේ කරන්න සිද්ධ වෙන්නේ. දැනට මේ රටවල් වල පේමන්ට් කාඩ් තියෙනවා. බස් ටිකට් දෙන්න කොන්දොස්තරලා නැහැ. මැෂින් එකට කොයින් එකක් දාන්න පුළුවන්. නැත්නම් කාඩ් එක දිනවා. කාඩ් එක මැෂින් එකට ටැප් කරපුවම පේමන්ට් එක ඔටෝමැටික් ඇබ්සෝබ් කරනවා. හැබැයි ඒවා ෆියට් කරන්සි. ඉදිරියේදී ෆියට් ඇන්ඩ් ක්‍රිප්ටෝ කාඩ් එනවා. ඉවිල්ලා තියෙනවා දැනටත්. ඉතින් ඒවා නිතර කොහේ හරි යන තැනක අපිට දෙයක් ගන්න, සර්විස් එකක් ගන්න, ප්‍රොඩක්ට් එකක් ගන්න, පේ කරන්න පාවිච්චි කරන්න පුළුවන්. ඒවා ඉදිරියේදී සාමාන්‍ය දිනදා දේවල් වෙනවා. අපිට තේරෙන්නෙත් නැහැ මේවා ක්‍රිප්ටෝ තියනවාද කියලා. ඒ තරමට මේක normalize වෙනවා. ඉතින් මේවා අනාවැකි නෙමෙයි මේවා සිද්ධ වෙන දේවල්. right definitely සිද්ධ වෙන දේවල් අනාවැකි නොවෙන්න පුළුවන්. මේවා එන්නේ මේවා definitely සිද්ධ වෙනවා. ඉතින් ඔයාලට තියෙන්නේ ඒක බලන් ඉන්න විතරයි. මොකද ඒක කාලය පිළිබඳ ප්‍රශ්නයක්. right මේ adoption එක නවත්තන්න බෑ. decentralization කියන්නේ ක්‍රිප්ටෝ කියන්නේ මේ පුංචි කොටසක් right මේ decentralized cryptographic technology එක ඇවිල්ලා ලොකු දෙයක්. ඉතින් මේක නැතුව ලෝකෙ ඉස්සරහට යන්න බැරි වෙනවා. ඒ නිසා මේ ස්විට්සර්ලන්තයේ ආගමනයත් ඉතාම වැදගත් ක්‍රිප්ටෝ Polygon සම්බන්ධ news එකකුත් තියෙනවා. Polygon proposes upgrading Matic into a multi-purpose token for all chains. ඒතකොට Polygon ecosystem එකට සම්බන්ධ සියලු chains වලට use කරන්න පුළුවන් multi chain token එකක් විදිහට මේක introduce කරනවා. ඒ වගේම Polygon news එක තමයි මෙතනින් එහාට Matic මේ upgrade එක approve වුණොත් එහෙම Matic token එකේ නම Matic නෙවෙයි ඊට පස්සේ POL වෙනවා POL. අපි POL කියන්නේ වෙනත් දෙයකට. නමුත් ඉස්සරහට POL කියන්න වෙනවා channel එකේ. මොකද Polygon Matic එක POL වෙන්න යනවා. එතකොට POL ගත්තා POL දුන්නා කියන්න වෙනවා. බැරි වෙලාවරි මේ change එක ගියොත් අපිට තරමක් නුහුරු වෙනවා crypto space එකේ POL ගැන කතා කරන්න. නමුත් නොකර බැරි වෙන තත්ත්වයක් තමයි එන්නේ. ඊළඟට Reuters වාර්තා කරන අත්අඩංගුවට පත් ඇලෙක්ස් මැෂින්ස්කී සෙල්සියස් ෆවුන්ඩර් වර්ධකරු නොවන බව සඳහන් කරා කියලා. ඉතින් හැම හොරාම එහෙම තමයි කියන්නේ අහුණාම වර්ධකරු නොවේ කියලා. මම කියන්නේ ඇලෙක්ස් මැෂින්ස්කී හොරෙක් කියලා. උසාවියකින් තීන්දුව වනතුරු ඕනම සැකකරුවෙක් මේ ඕනම වර්ධකරුවෙක් සැකකරුවෙක් පමණයි. ඉතින් නමුත් සාමාන්‍ය සිරිතන්නේ ඕන හොරෙක් හොරගම් කළා මම නෙවෙයි කියන එක. ඉතින් බලමු ඉදිරියේදී උසාවියට තීන්දුව කරාවි මොකද වෙන්නේ කියලා. එහෙනම් මම වීඩියෝ ටිකක් ඇදුන නිසා මම නවත්තන්න. overall crypto වලට good news එකක්. අපි we deserve this news actually. අපිට 1450කින් පස්සේ හෙම්බත් වෙලා හිටපු අපිට යම් රිලීෆ් රැලි එකක් පසුගිය සති කිහිපෙක ගියා. මේක ඇවිල්ලා සුපර් ජම්ප් එකක්. very good. සතුටුයි හැමෝටම ක්‍රිප්ටෝ වල හිටියානම් ඔයා ක්‍රිප්ටෝ ඩිබ්බයි කරා නම් ඔයා මේ වෙනකොට ගොඩක් ගේම්ස් වලට ඔයා ඇවිත් ඇති. ඉතින් amazing. long term ඔහොමම යම් එමනම් මම වීඩියෝ කමාර කරනවා. interested ආයත ප්‍රිපේට් එකට join link එක තියෙනවා අපල YouTube video description box එකේ වගේ channel එක subscribe කරන්න නැත්නම් subscribe කරගෙන යන්න අපිට කරා. එමනම් හැමෝම මතක ඉදිරියට සුබ දවසක්.